තාත රටරස්සාවට යන්න ඕනෙද? ඔව් පුතේ. ඇයි? පුතාට සතුටින් ඉන්න ඕනේ හින්දානේ. ජාවරම් කරුවන්ට අහුනු වෙයි වැදගත් විදිහට වැඩ ටික කරගෙන සතුටින් රට යන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දිනේදී අපි තායිලන්ත තානාපති කාර්යාලයට ආව විශේෂයෙන්ම තායිලන්ත රජයෙන් අපි සමාව අයදිනවා. මොකද පහුගිය දවස්වල මේ සත්වයාට මේ මුතු රාජර කරලා තියෙන හිංසන සම්බන්ධව තායිලන්ත රජයේ අවධානය යොමු වීම සම්බන්ධව වගේම තායිලන්ත රජයේ මේ සම්බන්ධව සොයා බැලීම සම්බන්ධවත් ස්තුතිවන්තනේ. ඒ වගේම මේ සතාට කරපු ඒ කෝර හිංසා වෙනුවෙන් මේ සමස්ත ශ්‍රී ලාංකික සමාජයේම තායිලන්ත රජයෙන් අපි සමාව අයදිනවා. ඉස්සලාම විශේෂම අපි කියන්න ඕනේ මේ මුතුරාජා දැන් හැඩ ගැහිලා ඉන්නේ අපේ රටේ අපේ මේ ඉන්න මිනිසුන්ට තමයි මෙයා හුරු වෙලා තින්නේ. ඉතින් අපි විශේෂම ආන්න ඕනේ මේ මුතුරාජව ගෙනියන්න අපේ රටේ වෛද්‍යවරු නිර්දේශ කරලා තියෙනවද කියන එක අපි විශේෂම සවා බලන්න ඕනේ. මේ වෛද්‍යවරු නිර්දේශ කරලා තිනවා මුතුරාජා මේ ඉන්න තත්ත්වෙන් මුතුරාජර යන්න පුළුවන්. හැබැයි අපි තායිලන්ත රජෙන් ඉල්ලීමක් කරනවා මාස 6ක කාල සීමාවක් අපට දෙන්න. ඒ මාස 6ක කාල සීමාව තුලදී මේ මුතුරාජට අවශ්‍ය ප්‍රතිකාර කරලා මේ මුතුරාජව අපි සූපත් කරනවා. එහෙම බැරි වුණොත් අපි පුළුවන් තායිලන්ත රජයට මේ අතාව ඒ රටට ගෙනියන්න. ඉතින් ඒක නිසා එක පුද්ගලයෙක්ගේ වරදක් නිසා සමස්ත ශ්‍රී ලාංකික සමාජෙම මේ වෙනකොට සමස්ත ශ්‍රී ලංකාවම අපකීර්තියට පත් වෙලා තිනේ. ඉතින් මේ අපකීර්තියෙන් අපි ගැලවෙන්නත් ඕනේ, ඒ වගේම මේ සතාව ආරක්ෂා කරන්නත් ඕනේ. විශේෂම කියන්න ඕනේ මින් ඉදිරියට මේ රටේ කුමන හෝ මේ වගේ ඇත්පරපුරේ සතෙක්ට කවුරුන් හෝ හිංසා කරනවා නම් හිංසා පමුණවනවා නම් මෙතන ඉන්න මේ ඇත්තු සම්බන්ධව මේ සත්තුන් ආරක්ෂා කරන්න ඇවිත් ඉන්නේ සංවිධානවල සියලුම දෙනා සූදානම්. ඒ තැනට ගිහින් ඒ සතාව බලලා ඒ සතාට කවුද වද හිංසා කරන්නේ, වද හිංසා කරන අය සම්බන්ධව නීතිමය පියවර ගන්න සූදානම් වෙලා තියෙනවා. ඒක නිසා විශේෂම කියන්න ඕනේ මේ මුතුරාජර මේ වද හිංසා දීපු ඒ ඇත් ගොව්වට අපේ ඉදිරියේදී පොලිස් මුලස්ථානයේ පැමිණිලි කරලා මේ මුතුරාජා වෙනුවෙන් ඔහුට නීතියෙන් දෙන්න පුළුවන් දඬුවම ලබා දෙන්න අපි කටයුතු කරනවා කියන එක විශේෂම අපි කියන්නේ. ඒ වගේම අවසාන වශයෙන් අපි තායිලන්ත රජයෙන් සමාව අයදිනවා මේ සිදුවීම සම්බන්ධව අපිට අවස්ථාවක් දෙන්න. අපි මේ මුතුරාජව සුව කරලා අපේ රටේ තියාගන්න අපිට අවස්ථාවක් දෙන්න කියන ඉල්ලීම තමයි අපි කරන්නේ. දැන් ඔබතුමන්ලා කියන්නේ දැන් මේ හස්තිය ලංකාවෙම තියාගෙන බෙහෙත් කරන්න පුළුවන් කියන එක. අපි කියන්නේ පුළුවන් කියලා. මොකද ඒකට හේතුව අපේ රටේ දක්ෂ වෛද්‍යවරු ඉන්නවා. එක්කෙනෙක් ડોક્ટર දංගොලස, අනිත් එක්කෙනා තමයි ડોક્ટર ගාමිනී සර්. ડોક્ટર ගාමිනී සර් කියන්නේ ශ්‍රී ලංකාවේ ඉන්න දේශීය සිංහල වෛද්‍යවරයෙක්. එතකොට එතුමා මුතුරාජව දෙපාරක් මරණයෙන් බේරගත්තා. අනිවාර්යයෙන්ම එතුමාට මේක කරන්න පුළුවන්. ડોક્ટર දංගොලසට කරන්න පුළුවන්. ඊට පස්සේ ડોક્ટર රාජපක්ෂ සර් මේ අයට කරන්න පුළුවන්. අපි කියන්නේ ඇත්තම පළවෙනිම අපි ස්තුතිවන්ත වෙනවා තායිලන්ත රජයට, තායිලන්ත තානාපතිතුමාටත්. අපිට මේ ලබා දුන්න අවස්ථාවත් අපි දිහා බලලා අපිට සාධාරණව කතා කරන්න අවස්ථාවක් දුන්නාට, අපේ ලිපි බාරගත්තා, අපිට හිත සැනසෙන විදියට ප්‍රතිචාරයක් ලැබුණා. අපි ඇත්තම ඒ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. අපි කියන්නේ අපිට මේ සම්පත අවශ්‍යයි, මේ සම්පත රැකලා දෙන්න. අපිට පුළුවන් මේ සතා බලා ගන්න. මොකද මේ සතාව රැක බලා ගන්න පුළුවන් ස්ථාන මේ රටේ ඕන තරම් තියෙනවා. අපි කියන්නේ එච්චරයි. අපි කියන්නේ අපිට මේක දෙන්න කියන එක. මොකද තායිලන්ත ඇත්තම කිව්වොත් අද උදේ දාලා තියෙන වොයිස් පොලිපන් සංවිධානයෙන් වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේ තියෙනවා ටැංක් එකට දාලා මුතුරාජා උස්සන එක. එතකොට මුතුරාජා හොඬවැල එළියට දාලා යා හොයනවා. ඒ කියන්නේ මුතුරාජා කියන්නේ ඇත්තම බය සතෙක්. කවුරු කොනවා කිව්වත් මුතුරාජා කියන්නේ බය සතෙක්. මුතුරාජාගේ ඉස්සරහා කවුරුවක්වත් නැති වුණොත් එයා කලබල කරනවා. එයාව මේ අවස්ථාවේ ගෙනියන්න සුදුසු නැහැ. අපි කියන්නේ ඒකයි. අපිට පොඩි කාලයක් දෙන්න. අපිට මේ මාස 6 ඇතුළත කරගන්න බැරි වුණොත් මේක අපි තායිලන්ත රජයෙන්, තායිලන්ත තානාපතිව කියන ඕනෙම කොන්දේසියකට අපි එකඟව. මම චන්ද කිත්තමල් ගොඩ, මම තමයි ගජවර්ණ සංවිධානයේ සභාපති. සුබ දවසක්. මම හස්තිවිත් මාෂි YouTube නාලිකාව සහ
හීල අලියතුන් සුරකීමේ සංගමේ ලේකම්තුමිය ලෙස කටයුතු කරන කෙනෙක්. නම හිමාශි නිලූපමා කරුණානායක. මම මේ වෙනකොට මුතුරාජා හස්තියා වෙනුවෙන් පෙනී සිටින කෙනෙක් හැටියට ඔබතුමාලාට සඳහන් කරන්න ඕන එක දෙයක් තමයි, තායිලන්තයෙන් මගේ මේ ඇතාව, කියන්නේ අපේ මේ රටට අයිති ඇතාව මේ වෙනකොට අරන් යන සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් මම තායිලන්ත රජයෙන් බොහොම බැගෑපත්ව අපි අතින් වෙච්ච වැරද්දට සමාව ඉල්ලා හිටින්නේ මේ ඇතාව මෙහෙන් අරන් යන්න එපා කියන දේ විතරයි. ඒකට හේතුව අපේ රටෙත් ප්‍රසිද්ධ වෙදකම සහ හෙදකම දන්න වෛද්‍යවරුන් ඉන්නවා. ඉතින් ඒ වෛද්‍යවරුන්ගෙන් ගාමිණී කපුගොඩ වෙද මහත්මයා, එතකොට ડોક્ટર දංගොල්ල, ડોક્ટર රාජපක්ෂ ඇතුළු කණ්ඩායමක්ම ඉන්නවා. ඉතින් මේ පශු වෛද්‍යවරු ඉතා සමත්වල තියෙනවා අපේ රටේ ගොඩ දාන බැරි හස්තීන්ව ගොඩ දාන්න. ඒ වගේම තමයි මේ වෙනකොට ඇති වූ ආබාධ තත්වයට ගොඩාක් දුරට බෙහෙත් කරේ ડોક્ટર කරුණානායක වෙද මහත්මයා. ඉතින් ඒ වෙද මහත්මයාගේ තාමටත් ලොකු බලාපොරොත්තුවක් තියෙනවා මේ හස්තියාව ඉදිරි පාදයට කරන්න ඕන ප්‍රතිකාර කරලා ටික කාලයක් යනකොට, කියන්නේ මාස 6ක් වගේ කාලයක තුලදී මේ ඇතාගේ හස්තිය හොඳ කරන්න ලොකු උනන්දුවක් තියෙනවා. එතුමාට මේ වෙනතුරු කිසිම ආරාධනාවක්වත්, එතුමාට මේ වෙනතුරු කිසිම බලතලයක්වත් ලැබිලා නැති නිසා තමයි එතුමා තාමටත් පිටුපසුවට වෙලා ඉන්නේ. ඉතින් අපි බැගෑපත්ව ඉල්ලා සිටිනවා තානාපති කාර්යාලයෙන් සහ මෙරට රජයෙන් වගකිව යුතු ආයතනවලින් මෙම සතුව මේ ඉන්න තත්වයෙන් පිටරටට අරන් යන්නේ නැතුව අපේ රටේදී වෙදකම් කරලා මාස 6ක්, උපරිම අපට මාස 6ක් ලබා දෙන්න, මාස 6ක කාලයක් මේ සතුන්ට බෙහෙත් කරාට පස්සේ ඊට පස්සේ ඔබතුමාලා නිර්දේශ කරන්න අපේ රටේ වෙදකම සහ හෙදකම දුර්වලද කියලා. ඊට පස්සේ අරගෙන යන තැනට වැඩ කටයුතු කරාට අපි මේ ආකාරයෙන් විරුද්ධතාවයක් ඉදිරිපත් කරන්නේ නැහැ. අනිත් එක තමයි අපේ මහානායක හිමිවරු සහ අනුනායක හිමිවරු මේ තාක් දුරට මේ දේ ගැන කිසිම වෙලාවක දැනුවත් වීමක් වෙලා නැහැ. ඒ දැනුවත් වීම අපේ රජයෙන් මම ගරුසරු ඇතුව ඉල්ලා සිටිනවා. එම හාමුදුරුවරුන්ව දැනුවත් කරලා මෙම වැඩ කටයුතු වලට එම හාමුදුරුවන්ගේ අනුශාසනාව බලාපොරොත්තු වෙන්න කියලා. දැන් ඔබතුමියලා කියන්නේ මේ හස්ති රාජයා දැන් මේ ඉන්න අසනීප තත්වයෙන් ගෙනියන්න එපයි කියන එකනේ. එතකොට ඔබතුමියලාට පුළුවන්කමක් තියෙනවද ඇත්තටම මේ පසු වෛද්‍යවරු ඔබතුමියලාට පොරොන්දු වෙලා තියෙනවද මේ හස්තිය ගොඩ ගන්න? ඔව් පුළුවන්. ડોક્ટર මේ වෙනකොට අපේ හිටපු කරුණානායක ડોક્ટર තමයි ඇතාට මෙත්තෙක්කල් බෙහෙත් කරේ. ඇතාගේ ওই පාදයේ වගේම සාමාන්‍යයෙන් සතෙකුට කුර රෝගය කියන දේ සාමාන්‍ය දෙයක්. එයා මද කිපෙන කාල සීමාවට කිසිම හස්ති පාලක කෙනෙකුට හෝ කිසිම කෙනෙකුට ළඟට යන්න දෙන්නේ නැහැ. මොකද එයා ඒ වෙනකොට ඉන්නේ එයාගේ සාමාන්‍ය අර කතාවට කියන්නේ පිස්සෙක් කියලා. අන්න ඒ වගේ තත්ත්වෙක ඉන්නේ. අධික ඔළුව කැක්කුමක් සහ ටෙස්ටොස්ටරෝන් හෝමෝනේ පිටවන කාල සීමාවේ. ඒ කාල සීමාවට කිසිම කෙනෙකුට එයා ළඟට ලං වෙන්න ටිකක් අමාරුයි. හොඳටම හුරු සත්තුත් ඉන්නවා. හරිද, නුහුරු සත්තුත් ඉන්නා. ඉතින් එහෙම සතෙක් ළඟට ගිහිල්ලා බෙහෙත් කරන්න ටිකක් අමාරුයි. දැන් සතාගේ මද කාලේ ඉවරයිනේ. දැන් අපිට අවස්ථාවක් ලබා දුන්නොත් ඒ දොස්තරවරුන්ටම පුළුවන් මේ සතාට බෙහෙත් කරන්න. මම දුලිකා නිමාලි හේරත් සිංහලේ ජාතික බලමුළුවේ නුවර සංවිධායක ලෙස වැඩ කටයුතු කරනවා. ඔබතුමියලා අද මේ සංදේශේ බාර දුන්නාද? දැන් කොහොමද ඒක උනේ? ඔව් අපි බාර දුන්නා. අපේ සාගර නලින් බණ්ඩාර මහත්තයා, අපේ නීතිඥ මහත්තයා එම්බසි ඇතුළට ගිහිල්ලා අපි හැමෝම වෙනුවෙන් මේ සංවිධාන හැමෝම වෙනුවෙන් අපේ ඉල්ලීම පරිදි එතුමා එම්බසියේ මේ තානාධිපති කාර්යාලයේ නිලධාරීන් මුණ ගැහිලා සංදේශය බාර දුන්නා. ඉතාම සතුටුයි. එතුමා ඇත්තටම සතුටු වුණා අපි මේ වගේ සංවිධාන වලින් එකමුතු වෙලා මේ වගේ ඉල්ලීමක් කරපු එක ගැන. ඒ වගේම එතුමා කිව්වා තායිලන්තයේ තානාධිපති කාර්යාලයට සහ රජයට දැනුම් දෙන බව මේ ගැන මෙහෙම ඉල්ලීමක් තියෙනවා කියලා. දැන් මේ හස්තිය ගෙනියන්නේ ප්‍රතිකාර සඳහානේ තායිලන්තයට. එතකොට දැන් තුන්වෙනිදා ගෙනියන්නේ. කවදද ගෙනියන්නේ? ඔව් ඒ කොහොමද ගෙනියන්නේ? දැන් ඒ ඔබතුමියලා ඇයි විරුද්ධ වෙන්නේ මේ අස්තියට? දැන් සනීප කරගන්නනේ ඒත් ගෙනියන්නේ. ඔබතුමියලා මොකද්ද කියන්නේ මේ මේ මේක ගෙනියන්න එපයි කියලා, මේ අස්තිය ගෙනියන්න එපා කියන? ඔව් ඒකට මූලිකම හේතුවක් මේ ජාතික රූපවාහිනියේ රිපෝටර් කෙනෙක් අසංක කියන මල්ලි තමයි මේ ලියුම ලියලා තියෙන්නේ. එයා ලියලා තියෙනවා මුතුරාජා ගැන අවසන් ලියුම. හරිම සංවේදී මේ ලියුම. හරි, මෙයා කරුණ දක්වලා තියෙනවා මේ ලියුමේ. එකක් මේ මුතුරාජා අවුරුදු 20ක් මෙහෙ හැදිච්ච කෙනෙක්. එයාට
තායිලන්තේ භාෂාව හුරු නැහැ. සාමාන්‍යයෙන් නීතිය අනුව වෙන රටකට යනවා නම් ඇත් ගොව්වෙක් යනවා එයත් එක්ක. මාස 6ක් ඉන්න ගොව්වෙක් හෝ දෙන්නෙක් යනවා පුරුදු. නමුත් මේ මෙතනදී ඒ කාර්ය සිදු වෙන්නේ නැහැ. අපේ ලංකාවේ ඇත් ගොව්වේ තායිලන්තයට යන්නේ නැහැ ඒ භාෂාව පුරුදු කරන්න. ඒ කාර්ය සිද්ධ වෙන්නේ නැහැ. තායිලන්තයේ තියෙන ආහාර මෙහි තියෙනවට වඩා වෙනස්. එතකොට මුතුරාජා ඒ ආහාරවලට තාම හුරු පුරුදු නැහැ. අනිත් එක තමයි විශේෂම කාරණාව මුතුරාජා දැනටත් ආබාධිත සත්වෙක්. එයා ප්‍රතිකාර ලැබෙමින් ඉන්න එක කකුලක් එයාගේ නවන්න බැරි ආබාධිත සත්වෙක්. එතකොට පැය 6ක් එයාව හිටගෙන ගුවන්ගත කරන එක දේශීයවත් බටහිරවත් වෛද්‍යවරු නිර්දේශනය කරලා නැහැ. අනුමැතියක් දීලා නැහැ. ඒක එයාගේ මානසිකත්වයට සහ ශාරීරිකත්වයට වෙනතරම් බලපායිද කියන්නේ කවුරුත් දන්නේ නැහැ. ගෙනියන්න සූදානම් කරලා තියෙන්නේ. ඔව් ගුවනින් තමයි ගෙනියන්න සූදානම් කරලා තියෙන්නේ. ඒකට විශේෂ යානාවක් එනවා වගේම විශේෂ බහලුමක් ඒකට සකස් කරලා තියෙනවා. දැනටත් හස්තියා කියන දෙයක් චුට්ටක් හරි අහනවා නම් හීලා වෙන්නේ උපුල් අයියා කියලා යාව බලාගන්න වෛද්‍ය කණ්ඩායමේ වෛද්‍යතුමෙකුට විතරයි. බලා ගැනීම ඉන්න නිදහයකට විතරයි. එතකොට ඒ දේවල් ටික සේරම ගත්තම අපේ වෛද්‍ය කණ්ඩායම ඉදිරිපත් වෙලා තියෙනවා. දැනටත් මෙහි වෛද්‍යවරුන්ට මේ සත්‍යය නිකිතව බාර දෙයිලා නැහැ කිසිම කෙනෙක් ප්‍රතිකාර කරන්න. නමුත් මෙහි වෛද්‍යවරු මේ තියෙන වාතාවරණය අනුව ඔවුන් කියන මේ සත්‍යය ප්‍රතිකාර කරලා සුව කරන්න පුළුවන් කියලා. අපි තායිලන්ත රජෙන් සහ ශ්‍රී ලංකාවේ රජෙන් ඉල්ලා සිටින්නේ මේ සත්‍යයට කෝටි 600ක් වගේ වියදම් කළා තායිලන්තයට අරගෙන යනවා නම් ඒ සල්ලි මෙහෙ තියලා මෙහෙට වියදම් කළා මේ සතා මෙහෙ වෛද්‍යවරුන්ට පහසුකම් ටික දීලා මෙයාව මෙහෙ හුසුව කරන්න. මුතුරාජා ඔබතුමිය කියන්නේ දැන් ඔබතුමිලා මේ ස්ථානට ආවෙත් මේ කියන්න උත්සාහ කරන්න මේ අපේ රටේ පුළුවන්ද මේ සත්‍යය ගොඩගන්න? අනිවාර්යයෙන්ම පුළුවන්. මොකද එයාට කලින් තිබිලා තියෙනවා පිළිකාවක්. ඒකත් හොඳ කරපු වෛද්‍යතුමා මේ වෙනකොට මැදිහත් වෙලා ඉන්නවා මුතුට ප්‍රතිකාර කරන්න. එතුමා කියනවා මම හොඳ කරන්න මට මුතු දෙන්න මට සතයක්වත් එපා කියන ප්‍රකාශය එතුමා කරලා තියෙනවා. මේක සමස්තයක් විදියට දෙන්නෙක්ගෙන් තුන්දෙනෙක්ගෙන් වෙච්ච වැරදකට මුළු ජාතියක් රටක් ආගමක් නිඳා විදිය යුතු නැහැ. මේ රටේ ඕනතරම් කන්න බොන්න ගහකොළ දේවල් තියෙනවා. නාන්න ඇලියතුන්ට ඇලදොල තියෙනවා. ඇලියතුන්ට ආදරය කරන මිනිස්සු ඕනතරම් ඉන්නවා. ඒක නිසා මෙතන ප්‍රශ්නයක් තියෙන අර ගිරාපෝතකයාගේ කතාව වගේ තමයි. මොකද මුතුරාජා එනකොට එයත් එක්ක ඇවිල්ලා තියෙනවා තවත් එක්කෙනෙක්. මට එයාගේ නම හරියට මතක නැහැ. නමුත් එයා බොහොම ලස්සනට මේ වෙනකොට ඉන්නවා. මුතුරාජා වැටිච්ච තැන පොඩි ගැටලුවක් තියෙනවා. ඒක අපෙන් වෙච්ච ලොකු වැරැද්දක්. ඒ වැරැද්දට අපි තායිලන්තයේ රජයෙන් ඉතාමත් කාරුණිකව අපි ඒ වැරැද්ද පිළි අරගෙන සමාවය දිනවා. අපෙන් ලාංකීය ජනතාව හැටියට අපෙන් වැරැද්දක් සිදු වුණා නම් ඒකට සමාවය දී සිටිනවා. ඉතින් අපි ඉල්ලන්නේ අපිට වටිනවා මුතු කාට බලා ගන්න බැරුණා මුතුව බාර ගන්න මේ වෙනකොට සංවිධාන සහ පෞද්ගලික අය ගොඩාක් ඉදිරිපත් වෙලා ඉන්නවා. ඒ අයට මුතු බාර දෙන්න අපිට මුතුව බලා ගන්න පුළුවන්.